Good morning. ජීවිතය සතුටින් ගත කරන්න මොනතරම් දේවල් අපි කරනවද? ඒ වගේම තමයි කෑම ಜಾති හදන එකත්. කෑම ಜಾති හදලා ගෙදරට එන අමුත්තන්ට පිළිගන්වලා ලබා ගන්න සතුට කියලා නිම කරන්න බෑ. මේ සතුටින් කෑම හදන්න ඉගෙන ගන්න වෙලාව. එකතු වෙන්න මේ කුකරි කලාවේ අලුත්ම ස්ටයිල් එක anyone can cook. ශ්‍රීම්ප් ටෙම්පරා කියන්නේ ඉස්සන්ගෙන් හදාගන්න රසවත් කෑමක්. පාන් පෙටි, ඉස්සෝ, බටර් එකතු කරගෙන තමයි ශ්‍රීම්ප් ටෙම්පරා හදාගන්නේ. බැදුමක් විදිහට හදාගන්න මෙම රසවත් ආහාරය දවසේ ඕනිම වෙලාවක පහසුවෙන් වගේම ඉක්මනින් හදාගන්න පුළුවන්. එග්ලස් බටර් කුකිස් කියන්නේ ඉතා රසවත් කෑමක්. බටර්, අයිසින් ෂුගර්, වැනිලා, පාන් පිටි වගේ රසවත් කෑම වර්ග රසක් එකතු කරගෙන තමයි එග්ලස් කුකිස් හදාගන්නේ. ගෙදරට එන අමුත්තන්ට හවස තේ මේසෙට පිළිගන්වන්න පුළුවන් වගේම පහසුවෙන් ඉක්මනින් හදාගන්න පුළුවන් කෑමක් තමයි එග්ලස් බටර් කුකිස් කියන්නේ. ගෙදරදී පහසුවෙන් හදාගන්න පුළුවන් තවත් රසවත් කෑමක් තමයි ස්මූති ඩෙසර්ට් කියන්නේ. යෝගට්, බිස්කට්, ස්ට්‍රෝබෙරි, බටර් වගේ ඉතා රසවත් කෑම වට්ටෝරුවකින් තමයි ස්මූති ඩෙසර්ට් හදාගන්නේ. දවසේ ඕනිම වෙලාවක ආහාර වේලෙන් පස්සේ කෑමට ගන්න පුළුවන් වගේම අමුත්තන්ට සංග්‍රහ කරන්න පුළුවන් ඉතා ප්‍රණීත කෑමක් තමයි ස්මූති ඩෙසර්ට් කියන්නේ. අපි දැන් හදන්න යන්නේ එග්ලස් කුකී. එග්ලස් කුකී හදන්න අපිට අවශ්‍ය වෙනවා බටර් ග්‍රෑම් 100ක්. අපි බටර් ටික හොඳට බීට් කරගන්න ඕනේ. බටර් ටික බීට් වුණාට පස්සේ අයිසින් ෂුගර් ග්‍රෑම් 80ක් අවශ්‍යයි. කෝන් ෆ්ලවර් ග්‍රෑම් 50ක්. අපි ඇත්තටම බිත්තර වෙනුවට ආදේශකය හැටියට ගන්නේ කෝන් ෆ්ලවර්. ඊළඟට අපි වැනිලා, තේ හැන්දක් එකතු කරගන්න ඕනේ. පාන් පිටි ග්‍රෑම් 210ක් අපි ටික ටික එකතු කරගන්න. ඒ වගේම අපි මේක බේක් කරන්න යන්නේ. ඉතින් අපේ oven එක සෙල්සියස් අංශක 150ක උෂ්ණත්වයෙන් අපි විනාඩි 5ක් විතර කාලයක් රත් වෙන්න තියාගන්න ඕනේ. ඉතින් පාන් පිටි ටික දාලා අපි බීට් කරන්න හැ. ඉතින් මේ විදිහට අපි හදාගත්ත අපේ බැටර් එක අපි ට්‍රේ එකක් අරගෙන ට්‍රේ එකට බටර් එකතු කරගන්න ඕනේ. ඒ වගේම අපිට 2D කියන නොසල් එක අවශ්‍යයි. පයිපින් බෑග් එකකට නොසල් එකෙන් අපි මේ විදිහට මැදින් පටන් අරගෙන මේ විදිහට පයිප් කරගන්න ඕන. ඉතින් මේ විදිහට හදාගත්ත අපේ කුකීස් අපි සෙන්ටිග්‍රේඩ් අංශක 150ක උෂ්ණත්වයෙන් විනාඩි 15ක් බේක් කරගන්න ඕන. මේ තින් අපි බේක් කරගත්ත අපේ එග්ලස් කුකී එක. ඉතින් අපි මේක නිමුණට පස්සේ අපිට මේක බෝතලයකට දාලා වුණත් තියාගන්න පුළුවන්. ඒ ක්‍රිස්පිනස් එක අපිට ඒ විදිහටම රැක ගන්න පුළුවන්. නැත්තම් අපිට උණු උණුවෙන්මත්
අපේ ගෙදරට එන අමුත්තන් පිළිගන්නවන්න පුළුවන්. අපි දැන් හදන්න යන්නේ shrimp tempura. shrimp tempura හදන්න අපි ඉස්සෙල්ලාම දැනගන්න ඕනේ ඉස්සව කොහොමද අපි සුද්ධ කරලා ඒක ලෑස්ති කරගන්නේ කියලා. ඉතින් අපි ඉස්සව අරගෙන හොඳට හොදලා ෂෙල් එක ඉවත් කරලා වලිගේ ඉතුරු කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට සුද්ධ කරගත්ත ඉස්සව අපිට ස්ට්‍රේට් කරගන්න ඕනේ. ඉතින් මේකේ තියෙන බෙන්ඩ් ගතිය නැති කරන්න අපි මෙහෙම උඩින් කපලා අනිත් පැත්ත හරවලා මේ විදියට කෙලින් අතට කරගන්න ඕනේ. ඒ වගේම වලිගේ කොටස සුද්ධ කරගන්නත් ඕනේ. ඉතින් මේ විදිහට අපි ඉස්සු ටික සුද්ධ කරලා අපි ඒක වතුර භාජනයකට දාගන්න ඕනේ. ඉතින් ඉස්සු ටික සුද්ධ කරගත්තා. අපි ඒක හොඳට හොදලා ටිෂුස් ටිකක් අරගෙන ඉස්සු ටික ඩ්‍රයි කරගන්න ඕනේ. ඉතින් shrimp tempura එකේ විශේෂත්වය තමයි ඇත්තටම ඉස්සු එක මේ විදියට ස්ට්‍රේට් කරන්න බැද ගන්න එක. ඒකෙදි මේ කපන විදිය ගොඩාක් වැදගත්. අපි ටිෂුස් තියාගත්තේ අපිට මේක තෙත මාත්තු කරන්න අවශ්‍යයි. මොකද මේකේ වතුර ගතිය තිබ්බොත් අපි ගැඹුරු තෙලේ බදිද්දි පුපුරන්න පුළුවන්. ඊළඟට අපිට බිත්තරයක් අවශ්‍යයි. පාම් පිටි ටික සීසන් කරගන්න ඕනේ. ඉතින් අපි පාම් පිටි වලට මිරිස් කුඩු ටිකක්. ඒ අපි ස්පයිසි කරන්න කැමති නම් විතරයි. ලුණු කුඩු. ඒ වගේම ඉස්සන්ටත් අපි ලුණු ටිකක් එකතු කරගන්න ඕනේ. ඒත් එක්කම සොයි සෝස් ඉසෝල් චුට්ටක් එකතු කරගන්න ඕනේ. මේ ටික හොඳට කලවම් කරලා අපි බිත්තරය තියෙන බෝල් එකට එකතු කරලා මේක හොඳට දවට ගන්න ඕනේ. ඒත් එක්කම තාච්චි එලිපේ තියලා තෙල් එකතු කරගන්න. ඒ වගේම අපේ ඉස්සෝ ටික අපි මේ කලවම් කරගත්ත අපේ සීසනින් පාම් පිටියකට මේ විදිහට දවට ගන්න ඕනේ. අපි මේක බැට එකක් දාලා හදන්නේ නැති හේතුව අපිට මේක ක්‍රිස්පි වෙන්න ඕනේ. ඉතින් සාමාන්‍යයෙන් පාම් පිටිවල දවටලා බදින දේවල් ගොඩක් ක්‍රිස්පි. තෙල් ටික රත් වුණාට පස්සේ අපි ඉස්සු ටික අරගෙන බැද ගන්න ඕන.
ඉස්සු ටික බැදුනට පස්සේ අපි ලිපෙන් ඉවතට ගන්න ඕන. ඉතින් shrimp tempura කියන්නේ ඒක appetite එකක්. ඉතින් appetite එකකට මේ sauce එකක් හදා ගන්න ඕනේ. ඉතින් අපිට අවශ්‍යයි soy sauce. දෙහියුෂ. ඒ වගේම අවමිරිස් කරලක්. මේ තුනම එකට එකතු කරගෙන අපිට සෝස් එක හදා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි හදාගත් අපේ shrimp tempura එක අපිට කෑම මේසෙට පිළිගන්වන්න පුළුවන්. අපි දැන් හදන්න යන්නේ ස්මූති ඩෙසර්ට් එකක්. ඒක හදන්න අපිට ඉස්සෙල්ලාම අවශ්‍ය වෙනවා නයිස් බිස්කට්. අපි බිස්කට් ටික ග්‍රයින්ඩ් කරගන්න ඕනේ. ඉතින් අපිට ග්‍රයින්ඩ් එකක් නැත්නම් අපිට පුළුවන් රෝලින් පින් එකක් ආධාරෙනුත් ග්‍රයින්ඩ් කරගන්න. අපේ බිස්කට් ටික ක්‍රෂ් වුණාට පස්සේ අපිට ඊළඟට අවශ්‍ය වෙනවා බ්ලෙන්ඩ් එක. ඒකට අපි එකතු කරගන්නවා යෝගට්. විපින් ක්‍රීම් කෝප කාලක්. ස්ට්‍රෝබෙරි ගෙඩි. අපිට කැමති ප්‍රමාණයක් දාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ස්ට්‍රෝබෙරි යෝගට්ුයි විපින් ක්‍රීම් එක්ක අපි ඒකත් බ්ලෙන්ඩ් කරගන්න ඕන. ඉතින් මේ වගේ ස්මූති එක හැදෙද්දී අපි කුඩු කරගත්ත අපේ බිස්කට් ටිකට අපි බිත්තරයක් එකතු කරගන්නවා. අපි ඒක කලවම් කරලා පෑන් එකේ අපි ස්ප්‍රෙඩ් කරගන්නවා. අපේ මේ බිස්කට් ලේයර් එක අපි තුනී කරගන්න ඕනේ අපේ පෑන් එකේ. ඉතින් මේකට බේකින් ට්‍රේ එකක් නම් වඩා සුදුසුයි. මේ විදිහට හදාගත්ත අපේ බිස්කට් ලේයර් එක අපි විනාඩි 5ක් බේක් කරගන්න ඕනේ උෂ්ණත්වය සෙන්ටිග්‍රේඩ් අංශක 150යි. ඉතින් විනාඩි 5ක් බේක් කරගත්ත අපේ ඩෝ එක මේ විදිහට තමයි තියෙන්නේ. හොඳට නිමුණාට පස්සේ අපි හදාගත්ත අපේ ස්ට්‍රෝබෙරි ස්මූති එක මේකට වක් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට හදාගත්ත අපේ ස්මූති එක අපි ශීතකරණයේ තියලා පැය 2ක් විතර කාලයකට පස්සේ ආහාරයට ගන්න පුළුවන්. ඉතින් මේ වගේ හදාගත්ත ස්මූති ඩෙසර්ට් එක ඕගලන්ටත් ගෙදරදීම හදලා බලන්න පුළුවන්.